හායි යාළුවනේ, මම ඔන්න ආවා. මාව අඳුරනවද? මම තමයි අරූද. එහෙමත් නැත්නම් ඔයාලා ආදරයට කියන අංගනාප්‍රිය ශාකය. මම පොඩි වුණාට හරිම බලවත්. ඔයාලව ලෙඩ කරන විෂ බීජ වලින් ආරක්ෂා කරන්න මට පුදුම හයියක් තියෙනවා. ඔළුවේ කැරකැවිල්ලක් ආවොත්, එහෙමත් නැත්නම් අපස්මාරය වගේ ලෙඩවලට මම තමයි හොඳම සහනය දෙන්නේ. පොඩි බබාලගේ සිම් රෝගවලදී එයාලගේ හිසෙහි සහ පපුවේ ගාන්න මගෙන් හදන තෙල් හරිම ගුණයි. මම ඒ තරම්ම මුහුදුයි. පීනස් රෝගයෙන් නිතරම දුක් විඳින අයට මගේ තෙල් කියන්නේ දිව්‍ය ඔසුවක්. ඒ සහනය ඔයාලටත් අත්විඳින්න පුළුවන්. අතීතයේ ඔඳලම මාව හැඳින්වූවේ රහස් ඔසුවක් විදිහට. හෙළ වෙදකමේ මගේ නම නොදන්නා වෙද මහත්තයෙක් නැති තරම්. ගුප්ත විද්‍යාවේදීත් මට ලොකු තැනක් තියෙනවා. නරක බලවේගවලින් ඔයාලව ආරක්ෂා කරන්නත් මම රහසේ උදව් කරනවා. කොණ්ඩේ දිගට වවා ගන්න ආස අය මට හරිම ආදරේ. ඒ වගේම ඔළුවේ කැක්කුම ක්ෂණිකව සුව කරන්නත් මට පුළුවන්. බලන්න මගේ මේ කොළවල හැඩය. මාව අඳුරගන්න ලේසි නේද? ඔයාලගේ ගෙවත්තෙත් මට පුංචි ඉඩක් දෙන්න. එහෙනම් මම ගිහින් එන්නම්. මගේ ගුණ මතක තියාගන්න. හැමෝම පරිස්සමෙන් ඉන්න. ආයුබෝවන්. අරූද තෙල් ටිකක් වෙද ගෙදරින්ම ගෙන්වා ගන්න දැන්ම අමතන්න.